ಇರು ಡೆಲ್ಲಿ ಸಿನಿಮಾ ಸಿತ್ತಮ. ಬೇಗ ಹಿಟ್ಟು ಪೋಯಗೆನ್ ದೆನ್ನಿಕ್ಮ ನೇನೆ ಸತ್ತುಟಿಂಗ್ ಇನ್ನ ವೇಳಾವೇ ದುಃಖ ಹಿತನ ದೇವಲ್ ಮತಕ್ ಕರನ್ನೆ ಪಾಂಟಿ ಓಯ್ ಹಪ್ಪಿ ಗಮಿ ಮಟ ಅರಿಯಮ ಹಿತವದ್ ದಂಗೆ ಅವರು ಉದ್ದಟ ಮಟ ಕಥಾ ಕರಲೇ ಅನ್ನ ಕೇಳಾಯಿಲ್ಲ අපි දෙන්න ආශ්‍රය කරන විදියට මේ ගමේ ඉන්න දකුණ ඕනම පොඩි එකෙක් දන්නවා උන්ට තේරෙනවා අපි දෙන්න අතර සම්බන්ධයක් තියෙනවා කියලා. ඔය ළමයා මෙහෙ ආනමයි කියලා කොච්චර කතන්දර කියනවද? උන් එකවටවත් හිතනවද ඔය දරුවයි අපේ ළමයායි මේ අයියයි නංගී කියලා? දරා ගන්න බැරි දෙයක් එකපාරට කඩම් පාත් වුණාම පිස්සුනත් හැදෙන්න බැරි කමක් නැහැ අයියේ. මං නම් දැනගෙන හිටියා. ඔයාගේ අක්කා කවදාවත් අපේ කෙල්ලව ලේලි කරලා යාගේ ගෙට ගන්න නැහැ කියලා. ඒ හයිය හිතට බලنده හිණයක් දුන්නේ අපිද කියලා හිතනකොට මගේ හිත මටම දොස් කියනවා ලාලනී. ලාලනී දුප්පත්තුවත් ඇය. ඇයගේ දුව බොහොම ගුණ යහපත් විදියට හදලා තියෙන. ගමේ ඉන්න හොඳම කෙල්ල සමත්. දෛව යෝගය. නේකම් අලුත් කරන අපේ සිංහල අවුරුද්ද. සිනසුරාදා. උදෑසන 10:00ට